හරි අපි අද කියන්නේ කොහොමද ප්‍රීමියර් ප්‍රෝ පාවිච්චි කරලා වගේ වීඩියෝස් මෙන්න මේ වගේ ස්ලෝ මෝෂන් කරන්න කියලා. ඉතින් අද අපි කියන්නේ කොහොමද ප්‍රීමියර් ප්‍රෝ පාවිච්චි කරලා ඔයාගේ වීඩියෝස් ස්ලෝ මෝෂන් කරගන්න කියලා. ඉතින් ඔයාලා දාන ගොඩක් මියුසික් වීඩියෝස් වල ෆිල්ම්ස් වල ඇක්ෂන් ෆිල්ම්ස් වල මේ ස්ලෝ මෝෂන් කියන එක ගොඩක් පාවිච්චි කරනවාද? හැබැයි මේ ස්ලෝ මෝෂන් ගැන කතා කරන්න කලින් අපිට කතා කරන්න ෆ්‍රේම් රේට් එක ගැන. ෆ්‍රේම් රේට් එක කියන්නේ ඔයාගේ වීඩියෝ එකේ තියෙන තප්පරයකට වදින ෆ්‍රේම්ස් ගන්න. අපිට මේක FPS කියලාත් කියනවා. ඔයාලගේ කැමරා එකේ ඔයාගේ GoPro එකේ ඕනම වීඩියෝ කන්ටෙන්ට් ඩිවයිස් ඔයාලගේ ෆෝන් එකේ තියෙනවා. එතකොට එක එක සෙටින්ග්ස් කැමරා වල නම් තියෙනවා 60 fps 30 fps 29 කියලා මේ වගේ fps රේට් ගොඩක් තියෙනවා. ඔයාලට ගොඩක් හොඳ ස්ලෝ මෝෂන් ඉෆෙක්ට් එකක් ගන්න ඕන නම් ඔයාලට සිද්ධ වෙනවා ටිකක් වැඩි ෆ්‍රේම් රේට් එකකට යන්න. ඒ කියන්නේ 60 කියන්නේ සාමාන්‍ය තරමින් හොඳ ෆ්‍රේම් රේට් එකක්. ඔයාලට ස්ලෝ මෝෂන් කරන්න පුළුවන් සාමාන්‍ය තරමින්. හැබැයි ඔයාලට ටිකක් ස්මූත් ස්ලෝ මෝෂන් එකක් ඉෆෙක්ට් එකක් හදා ගන්න ඕන නම් ඔයාලට සිද්ධ වෙනවා ඔයාගේ කැමරාවේ හරි ඔයාගේ මොබයිල් ෆෝන් එකේ හරි ෆ්‍රේම් රේට් එකක් වැඩි කරන්න. GoPro වගේ කැමරාවක් ගත්තොත් ඔයාලට පුළුවන් ෆ්‍රේම් රේට් එක 240 වගේ ගොඩක් වැඩි ෆ්‍රේම් රේට් එකකට යන්න. ඒ කියන්නේ මේ වැඩි වෙන ස්ලෝ මෝෂන් යන ඉෆෙක්ට් එකේ ලස්සන වැඩි වෙනවා. හරි අපි දැන් බලමු ප්‍රීමියර් ප්‍රෝ එකෙන් කොහොමද මේ ගන්න වීඩියෝස් ස්ලෝ මෝෂන් කරගන්නේ කියලා. හරිද අපි ඉස්සලාම කරන අපි වීඩියෝ එක මෙන්න වගේ ටයිම්ලයින් එකට ඇදලා දානවා. ඊට පස්සේ අපි ටයිම්ලයින් එක හදාගත්තට පස්සේ අපි බලනවා අපි වීඩියෝ එක කොතනද අපි ස්ලෝ මෝෂන් දෙන්න ඕන තැන පටන් ගන්න. ඊට පස්සේ අපි ඒක හදාගෙන මෙන්න මේ වගේ ඉස්සරහට ගියනවා. දැන් අපි ගන්න අපි වීඩියෝ එක රයිට් ක්ලික් කරලා ස්පීඩ් ඇන්ඩ් ඩියුරේෂන් කියන ඔප්ෂන් එක යනවා. ඒක ඔයාලට පුළුවන් අගේ 100 නැතුව 50ක් විතර දෙන්න. ඊට පස්සේ මේ ටයිම් ඉන්ටර්පොලේෂන් කියන එකේ ඔප්ටිකල් ෆ්ලෝ කියන එක දෙන්න. එතකොට ඔයාලට පුළුවන් ටික ස්මූත් විදියට ස්ලෝ මෝෂන් ගන්න. ඒ විදිහට තමයි ඔයාගේ වීඩියෝ එකක් ප්‍රීමියර් ප්‍රෝ හරහා ස්ලෝ මෝෂන් කරගන්නේ. ඒ වගේම ඔයාලා දැකලා ඒ වගේම ඔයාලා දැකලා ඇති සමහර වීඩියෝස් තියෙනවා දැන් අපි තුමු කාර් එකක් වේගෙන් එන සීන් එකක ඒකේ ගොඩක් වේගෙන් කාර් එක ඇවිල්ලා එකපාරම ස්ලෝ වෙලා ඒක ස්මූත් එකට ආපහු හිමීට වැඩි වෙලා යන වීඩියෝස් දැකලා. ඉතින් මේකට කියන්නේ ස්පීඩ් රෑම්පින් කියලා. ස්පීඩ් රෑම්පින් කරගන්නත් පුළුවන් ප්‍රීමියර් ප්‍රෝ හරහා. අපි කලින් කිව්වේ කොහොමද එක කොටසක් ස්ලෝ මෝෂන් කරලා ආපහු ඉවර වෙන තැන ආපහු ස්පීඩ් අප් කරලා කරන්න කියලා. හරි අපි බලමු මේ ටයිම් රීමැපින් දේ කොහොමද වෙන්නේ කියලා. හරි මේකෙදි කියන්නේ ඔයාට ඕන ක්ලිප් එක ගෙනල්ලා රයිට් ක්ලික් කරලා show keyframe clip keyframes time mapping speed කියන ඔප්ෂන් එක දෙනවා. දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඔයාගේ වීඩියෝ එක මැදින් පුංචි මෙන්න ඔයාගේ ඉරක් ගිහිල්ලා තියෙනවා. ඔයාට පුළුවන් ඔයාට ස්පීඩ් අප් වෙන්න ඕන තැනට ගිහිල්ලා කීබෝඩ් එකේ control press කරගෙන ඔයාට පුළුවන් මෙන්න වගේ ඔයාගේ අර ඉර මැද ක්ලික් කරන්න. එතකොට මේ වගේ පොඩි මාකර් එකක් එනවා ඔයාගේ වීඩියෝ එකට. ඔයාට පුළුවන් ඔයාගේ වීඩියෝ එකට ස්පීඩ් අප් එක ඉවර වෙන්න ඕන තැනටත් ඒ වගේ මාකර් එකක් දාගන්න. දාගෙන ඔයාට පුළුවන් මෙන්න මේ ඉර මැද තියෙන ඉර ටිකක් පල්ලෙහාට ඇද්දි පල්ලෙහාට වැටෙනවා මේ ස්පීඩ් එක ස්ලෝ ඒ කියන්නේ ස්පීඩ් එක අඩු කරන පර්සන්ටේජ් එක 49 30 වගේ. මම මේක ටිකක් පල්ලෙහාට දානවා. දැන් මගේ වීඩියෝ එකේ මෙන්න මේ මැද හරිය ස්ලෝ වෙලා තියෙන්නේ. දැන් මම ටිකක් ටයිම්ලයින් එක ඉස්සරහට ඇවිල්ලා බැලුවොත් අර අපි දාගත්තු මාකර් එක ළඟ පොඩි තියෙනවා මේ ක්ලික් කරන්න පුළුවන් කෑල්ලක්. මම මේක ඇදගෙන යනවා මම පැත්තට. එතකොට ඔයාලට පේනවා අර ස්ලෝ වෙන එක පොඩි ස්මූත් වෙන විදිහට පොඩි මේ ටිකක් උඩට පාරක් උඩට යනවා වගේ තියෙනවා. අපි වීඩියෝ එක ප්ලේ කරලා බලද්දී ඔයාලට පේනවා අපේ අර පටන් ගැනීම ටිකක් ස්මූත්. ඒ කියන්නේ ස්පීඩ් එකේ ඉඳලා ස්ලෝ වෙන ස්මූත් ට්‍රාන්සිෂන් එකක් පේනවා ඔයාලට. අදට වීඩියෝ කියලා. ඉතින් අද ඔයාලට මම කියලා දුන්නේ කොහොමද ප්‍රීමියර් ප්‍රෝ පාවිච්චි කරලා වීඩියෝ එකක් ස්ලෝ මෝෂන් කරගන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ වීඩියෝස් ස්ලෝ මෝෂන් වීඩියෝස්, මියුසික් වීඩියෝස්, YouTube වීඩියෝස් ස්ලෝ මෝෂන් කරගන්න මේ ක්‍රමය භාවිතා කරලා. ඉතින් මම හිතනවා ඔයාලා යම්කිසි ෆ්‍රේම් රේට් ගැන දැනුමක් ගන්න ඇති මේ වීඩියෝ එක බලලා. ඉතින් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා ගිහිල්ලා දැන් subscribe කරන්න ඊට පස්සේ notification button එකත් on කරන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ හැමෝම මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා comment section එකේ දාන්න. එතකොට මට Facebook එකකින් Instagram එකේ message කරන්න. Instagram එකේ message දැම්මේ නැත්නම් ඔයා අන්තිමට මම දාලා post එකට කියලා comment එකක් දාන්න. මොකක් හරි එකක් දාන්න. හරි අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.